මේ චිත්‍රපටිය මගේ හදවතට ගොඩාක් දැනිත චිත්‍රපටයක් විශේෂයෙන් සිනමා පටයක අවසානය කියන එක කතරම් වැදගත්ද සහ මේ සිනමා නිර්මාණයේ අවසානය කතරම් ප්‍රබලද කියලා මට දැනුණා තාමත් මගේ පපුව ටිකක් අකියනවා ඒ අවසානය බලලා මේ රටේ සියලුම දෙනා බැලිය යුතු චිත්‍රපටයක් කියලා මම විශ්වාස කරනවා දැන් ශ්‍රද්ධා TV YouTube නාලිකාව ඔස්සේ ශ්‍රී ලංකාවේ වැඩිම ජාත්‍යන්තර සම්මානයෙන් පිදුම් ලැබූ ලලිත් රත්නායක අභිමංගල සිනමා නිර්මාණය විෂම භාග ශ්‍රද්ධා TV YouTube නාලිකාව ඔස්සේ ඔබත් දැන්ම නරඹන්න